සුපදසක් පිළිගනවා දෑම Vibex YouTube චැනල් එකට ඉතින් ඔන්න මද ගලට තින ෆිල්මොර ලෙවන් ටියටෝරියල් එක ඉතින් අද බලමු කොහොමද ලේසිම ෆිල්මොර ලෙවන් එකේ තියෙන අල්ප ෆීච් එක ටෙම්පලේට් යස් කරලා අපිට ඩිට් කන පන්තින ෆීච් එක නිසා කොහොමද ලේසියම ඉන්ට්‍ර එකක් හදාගන්න කියලා ඉතින් මේකට ඔගොල්ලොන්ට වෙනම ඉන්ට්‍රෝසල්ට ටෙප්ලේට් හොයින් දෙන්න හැ ෆිල්මොර ලෙවන් එක ඇවිල්ලා තියෙන ටෙම්පලේට් අපිට යස් කරලා පුළුවන් හොඳ ඉන්ට්‍රොකක් හදාගන්න ඔවලට ආෆෙක් ප්‍රමිය පෝ බැරිනම් මේකෙන්ම පුළුවන් ඔගොට මේ පාර ඉන්ට්‍රෝස් ක්‍රියේට් කරගන්න ඉතින් අපි කොහොම ඉන්ට්‍රක ක්‍රියේට් කරගන්නේ කියලා බලන්න කලින් තම මේ චන සබස්ක්‍රයිබ් කරනත දැම්ම කියල පලහත සබස්ක්‍රයිබ් බන්න කලික් කල බෙලක නොටිකේෂන් ඔල්ක දාගත මන්දාන මෙන්න මේගේ අලුත් වීඩියස් ඔය ගවටම ගන්න ගන්න පලෝගෙන එන අපි වැඩිගතනතම අපි වීඩියකට මම ලෝදිසානයක ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මොර ලෙවන් එකින් අපි ලේසියම් ටෙම්පලේට් එක පාච් කරලා ඉන්ට්‍ර එකක් හදාගන්න කියලා ඉතින් වට පුළන් ෆිල්මොර ලෙවන් සොෆ්ටය එකට යන්න ගිහිල් අපේ තෝට එන්න කෙලිම ප්‍රජෙක්් මීඩියා කියන ටැබ් එකට ඉතින් අපිට යන්න පුල මේ ඕල් ටෙම්පලේට් කියන එකට ති මෙතන ඔලට ටෙම්පලේට් වර්ග ගොඩක් පේනවා එකක ඉදිහි සිනමටික් ට්‍රේලර්ස් මේ වනම අපිට ඕන අපි මෙත සර්ච් කරගන්න ඕන ඉන්ට්‍රෝ කියලා ඉන්ට්‍රෝ කියලා ඉන්ටර් කනක්ෂන කවල තිබ ට්‍රයිගෙන් කෙලියන ඉන්ටර් කනෙට් කරලා ඉරි පස්සවට පේන මෙතන ඉන්ට්‍රෝ සර්ග ගොඩත් තීර ගේ ඉන්ට්‍රෝ තවයි පික් ට්‍රේල ටයිටල්ස් මොඩම් ලෝගෝ පිවීල් ඒ විදිහට දාලා තියෙනවා ඉතින් මම මෙතනින් අද ඔොදොන්ට ටෙම්පලේට් වර්ග තුනක් පෙන්න්න ඉතින් මේ තුන සාමානයෙන් ඕනමට වගේ ඔබන්ට යස් කරන්න පුළුවන් වෙනවා ති මෙන්න මේ මොඩල් ලෝගෝ රෙවන් කියන එකයි නියෝන් ගලිච් ලෝගෝ එකයි ගලිච් ලෝගෝ එකයි මෙන්න මේ තුන්න තමා මම ඔද්දෝ කොල්ලොන්ට ඉඩිට් කරලා පෙන්න්න ඉතින් අපිට පුළුවන් මෙන්න මේක මේ විදිට රැග්ගන් රුප් කරගන්න අපේ ටයිම් ලයින් එකට තොටට පේනවා සවන්් ඩිෆෙක්ස් වීඩියෝ ෆෙක්ස් ඒවගේම අපේ ලෝග එක රීපලේස් කරගන්න තැන් ඉතින් අපි මුලින් ප්‍රජෙක්් මීඩිය එකට ගිහිල් අපේ ලෝගෝ එක ඉම්පෝර්ට් කරගන්න ඕන මංගන මගේ ලෝගෝ එක තිීන තැනට යුද ඉම්පෝර්ට් කරගත්ත නැතන්ට ඩ්‍රැග්ගන් ඩොප් කරගන්නක් පුළුව මුලින්ම මේක ඔයාලට ප්ලේ කරලා පෙන්න්න අපේ ටයිප්ලයින් එක පුඩ්ඩ සූමල් කරලා ඔන්න වල්ට බලාගන්නලා මේ තින ලෝග එක ෆිල්ම් ෝරයක තින ලෝග එක අනු කොහොමද මේක පේන්නේ කියලා ඉතිං ඔයාලා දකින්ද ඇති කොහොමොද මේක සිද්ධ වෙන්නේ කියලා අපිට පුළුවන් පෙත්තෙන්ට අපේ ලෝග එක ඇඩ් කරගන්න මේ විදිහට පසවාට කැමතිනම් ස්කේල් එකකින් හදාගන්න පුළුව පස ආයි අපේ ලෝගක මතින්ට ට්‍රැක්ගන් රොප් කරගෙන මේ විදිහට ඇවිල් ආයි ඩබල් කලික් කරලා ස්කේල් එක අර ලෝග එක සයිසරවාට කස්ටමයිස් කරගන්න පුළුවන් ඊට පස්සවාට අර ලෝගෝස් දෙක එකම එක එන ඩිෆෝල්ට් ලෝගෝ එක ඩිලීට් කරගන්න පුළුව පසවල්මාන් දැම් ප්ලේ කරලා පෙන්න්න මෙන්න මේදිට වාට ලේසියෙන් ඉන්ට්‍රෝකක් හදාගන්න පුළුව අපි දෙවන ඉන්ට්‍රකටත් ගිහිල්ල බලමු ඉන් දෙවන එක ලිච්ච එකක් තිය එම මේදියට ඩ්‍රැග්ගන් රුප් කරගන්නවා තුවාට පේනවා කොච්චර ලේස් ගොඩත් තියෙනවද කියලා මෙතැන පොඩ්ඩ මේ හාට කරගම වලට පේනවා මේක සවන්් ෆෙක්ස් ඔක්කොමත් එක් ඉන්කලුඩ් වෙලා තමා මෙතන එන්නේ තිඒ කොගලන්ට ගොඩම්ම ලේසිය සවන්් ෆෙක්ස් හොයන්න දෙයන්න හැ ඉංවලට පුළුව මෙතනත් එතන ලෝග තම ගොලට රීපලේස් කරගන්න තියෙන් තිං ඒකටත් පුළුවන් අපේ ලෝග එක සේට් කරලා මේ විදියට රීපලේස් කියලා දෙන්න ඒකොලට ලේසිම දෙයක් එතකොට වලට කලින් එකේ වගේ
ආය වෙනම ලේරකට දාන්න ඕන්න මෙම ඩ්‍රැක් කරගෙන එනවා මේ ලේරක සිලෙට් කරලා වල් තියන්නේ අත්තරින් දෙකන්නේ අර ලෝගයකුඩටම අතරින්තකට ට මෙතන ඉන්සර්ට් ඕ රීපලේස් කියලා තුරල් දෙන්න රීපලේස් කියන තුර අරි ෆෙක්ස් ටිකම මේ ලෝග එකට ඇඩ් වෙන දෙකගොටම පෙන්න්න ආයි හරි ලේසියෙන් ඔගුලොන්ට ටක්ගාලා ලෝක තව රීපලේස් කරගන්න පුලන් කිසිම ලිට්ටයක් වෙන කරගන්න දෙයක් නැහැ අපි ඊළඟ ටෙම්පලේට් එකත් ගිහිල්ල බලමු ඊළඟ ටෙම්පලේට් එතම මේ තියෙන එකත් මේතිමං ඩ්‍රැගන් ඩොප් කරගන්න බලන ගස් මෙතන රීපලේස් යෝ ලෝගෝ කෙල්දින අයි අපිට තියන්නේ අර විදිහටම ලෝගක මෙතන් ඩ්‍රැගන් ඩොප් කරගෙන රීපලේස් කියලා දෙන්න ඉපසුරන මේක සයිස් එක කස්ටමයිස් කරගන්න පුළුවන් ටෙක්ස්ට එක දාගන්න පුළුවන් ඉති මං හිතන මේ විදිට ඕවන්ට ගොඩම ලේසින් ඉන්ට්‍රෝ සදාගන්න පුළුවන් කියලා නිවාරෙන්ම මෙත්තන මේ විදිහට ආයි කරන්න ඕන්න ඔගොලොන්ට ලෝගෝ කරී සයිස් කරන්න දෙයන්න හැ කෙලින්ම දීල තින ලෝගයකුට ගොල්ල ඩිෆෝල්ට ලෝගකට ඔගොලඟ ලෝගය ගිහිල්ලා ඩොප් කරන්න එතකොට රීපලේස් කෙලේ රීපලේස් කෙනෙක දෙන්න එතකොටකො ලේසිම ඉන්ට්‍රෝ එක හදාගෙන එක්ස්පෝට් කරගන්න පුළුවන් ඉතින් වලට පුළ මෙන්න මේ විදිට ලේසියෙන්ම ෆිල්මොර ලෙවන්න එක ඉන්ට්‍රක ක්‍රියේට් කරගන්න හරිම ලේසිමකද වල තින ටෙම්පලේට් එක සිලෙක්් කරලා අවශ්‍ය ලෝගෝ එක ඒගොලොක ඩිෆර්ට් ලෝගකුඩි ්‍රීපලේස් කරන්න විතර ඉතින් වාගේම ඉන්ට්‍රකක් ඇතින් ටක්ගාල ලේසින් හදාගන්න පුළුව මහිතන මේ වීඩියක ගොන්ට ගොඩක් වැදගත් වෙයි කියලා ඉන්ට්‍රෝස් හදාගන්න බැරු හිටියන ඉතින් මේකවලට ෆිල්මර එක්සක්ේ නැහැ ෆිල්මර ලෙවන්නේ තම මේ ෆීචෙක් නේබල්ලලා තියෙන් ඉතිංවලට පුළුවන් ෆිල්මර ලෙවන්න එක පයි කරලා මේ ෆීචස් අත් හදා බලන්න ඉතින් මතක දැම්ම කිය පලති සබස්කයි බන්න ික බිලේෂන් ඕල් කියදාගන්න තර මන්දරමගේ ටියටෝරියල් වීඩියෝස් අන්බොක්සින් ආගාටම ගැන්නගන්න පුළගෙනවා ඉති ඉක්මනින් අන්බොක්සිං විදිහකුත් ඕගොලන්ට ගේන්ද මං පයි කරනවා ඉතින් ඊළඟ විඩි හම්මනක අට සුබ දවසක් මම ලොද්දිස්සනයි